ජය පිරිත. සිරි දිති මති තේජෝ ජය සිද්ධි මහිද්ධි මහා ගුණං අපරිමිත පුඤ්ඤාධිකාරස්ස සබ්බන්තරාය නිවාරණ සමත්තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. දිත්තිංස මහා පුරුෂ ලක්ඛණානුභාවේන අසින්ත්‍යානුකඤ්ඤන ලක්ඛණානුභාවේන අට්ඨුත්තර සතමංගල ලක්ඛණානුභාවේන ජබ්බ්‍යන්න රස්යානුභාවේන කේතුමාලානුභාවේන දස උපපාරමිතානුභාවේන දස පරමත්ත පාරමිතානුභාවේන සීල සමාධි පඤ්ඤානුභාවේන බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන තේජානුභාවේන ඉද්ධ්‍යානුභාවේන බලානුභාවේන නෙය්‍ය ධම්මානුභාවේන චතුරා සිහිසි සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන නවලෝකෝත්තර ධම්මානුභාවේන අට්ඨංගික මග්ගානුභාවේන අට්ඨ සමාපත්ත්‍යානුභාවේන ජලභිඤ්ඤානුභාවේන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛානුභාවේන සබ්බ පාරමිතානුභාවේන රත්තඤ්ඤ සත්‍යානුභාවේන මහිය සබ්බ රෝග ශෝක උපද්දව දුක්ඛ දෝමනස්ස උපායාසා විනස්සන්තු සබ්බ සංකප්පා මය්‍යං සමිජ්ජන්තු දීඝායුකෝ හෝතු සතවස්ස ජීවේන සමග්ගෝ හෝතු සබ්බදා ආකාශ පබ්බත වන භූමි තටාක ගංගා මහා සමුද්ද ආරක්ඛක දේවතා සදා අම්මේ අනරක්ඛන්තු සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන බුද්ධ රතනං ධම්ම රතනං සංඝ රතනං තින්නං රතනං ආනුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන පිටකත්තරයානුභාවේන ජින ශාවකානුභාවේන සබ්බේ මේ රෝගා සබ්බේ මේ භයා සබ්බේ මේ අන්තරායා සබ්බේ මේ උපද්දවා සබ්බේ මේ දුන්නිමිත්තා සබ්බේ මේ අවමංගලා විනස්සන්තු. ඔබ ශ්‍රවණය කරන ලද ජය පිරිතේ සිංහල තේරුම. ශ්‍රී සෞභාග්‍ය ධෛර්ය බුද්ධි චේතස් ඇත්තා වූද ජයසිද්ධි මහා සෘද්ධි මහා ගුණ ඇත්තා වූද අප්‍රමාණ පුණ්‍ය සම්පත්තියක් ඇත්තා වූද සතලාන්තරාය දුරින් භූත කිරීමේ ශක්තියක් ඇත්තා වූද ඒ භාග්‍යවත් අරහත් සම්‍යක් සම්බුද්ධයන් වහන්සේගේ දෙතිස් මහා පුරිස ලකුණු අනුහසින්ද 80 අනුව්‍යංජන ලකුණු අනුහසින්ද 108ක් මගුල් ලකුණු අනුහසින්ද සවනක් ඝන බුදුරැස් අනුහසින්ද කේතුමාලාවේ අනුහසින්ද දස පාරමිතාවන්ගේ අනුහසින්ද දස උප පාරමිතාවන්ගේ අනුහසින්ද දස පරමත්ත පාරමිතාවන්ගේ අනුහසින්ද සීල සමාධි පඤ්ඤානුවන්ගේ අනුහසින්ද සම්බුදුරදුන්ගේ අනුහසින්ද සදහම් බලයේ අනුහසින්ද මහ සඟරුවනේ අනුහසින්ද තේජස්වල අනුහසින්ද සෘද්ධිවල අනුහසින්ද බල පරාක්‍රමයන්ගේ අනුහසින්ද දැනගත යුතු ධර්මයේ අනුහසින්ද 84,000ක් ධර්මස්කන්ධයේ අනුහසින්ද නව ලෝකෝත්තර ධර්මයේ අනුහසින්ද ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අනුහසින්ද අට්ඨ සමාපත්ති අනුහසින්ද ෂඩ් අභිඥාන්ගේ අනුහසින්ද මෛත්‍රී කරුණා මුදිතා උපේක්ඛා ගුණ අනුහසින්ද සියලු පාරමිතාවන්ගේ අනුහසින්ද තෙරුවන් සරණේ අනුහසින්ද මාගේ සියලු රෝගයන්ද සියලු ශෝකයන්ද සියලු උවදුරුද සියලු දුක් දොම්නස්ද දුරු වේවා. මාගේ සියලු පැතුම් ඉටු වේවා. දීඝායු ලබා සිය වසක් ජීවත් වීමේ වාසනාව උදා වේවා. අහස පර්වත වන වන භූමි තටාකයන්හිද ගංගා මහා සමුද්‍රයන්හිද ආරක්ෂක දේවතාවන්ගේ සැමදා මා රකීවා. සියලු බුදු බලයෙන්ද සියලු සදහම් බලයෙන්ද සියලු සඟ සරණින්ද බුදු දම් සඟ යන රත්නත්‍රයේ බලයෙන්ද 84,000ක් ධර්මස්කන්ධයේ බලයෙන්ද තුන් පිටකයේ බලයෙන්ද බුද්ධ ශ්‍රාවකයන්ගේ බලයෙන්ද මාගේ සියලු රෝගද මාගේ සියලු බියද මාගේ සියලු රෝග අන්තරායන්ද මාගේ සියලු උවදුරුද මාගේ සියලු අසුභ නිමිතිද මාගේ සියලු අවමංගල්‍යයන්ද.